හෙලෝ ගයිස්, ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා ටෙක් ජනියා YouTube channel එකට. අදත් ඉතින් සුපිරි වීඩියෝ එකක් තමා ගෙනල්ලා තියෙන්නේ. ගොඩක් අය අහපු වීඩියෝ එකක් අද ගෙනාවේ. ඔයාලා දකින්න ඇති thumbnail එකෙන් මොකද්ද අද ගෙනල්ලා තියෙන වීඩියෝ එක කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි, මං අද Pixel Lab එකට ෆොන්ට් ඇඩ් කරන හැටි කියන්නේ. ඔයාලා මුලින්ම බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕනේ. මං Google එක ඕපන් කරගන්නවා. සර්ච් බාර් එකේ ගහන්න ඕනේ UN Sinhala font කියලා. හරි, මෙහෙම ආවට පස්සේ පිටක කියලා එකක් එනවා. හරි, මේ ෆොන්ට් එක තෝරගත්ත හැකි. මං මේකෙන් ඉතින් කැමති දෙයක් මං මේ හිමානි කියන එක තෝරගන්නවා. හරි, මේ ඔයාලට පේනවා ඇති මෙතන මේ බාගත කියලා එකක්. ඒකෙන් තමයි ෆොන්ට් ඩවුන්ලෝඩ් කරන්නේ. මං දැන් ඩවුන්ලෝඩ් කරගත්ත එකක්. බාගත කියන එක ගොඩක් ඩවුන්ලෝඩ් වෙනවා. හරි, ඔයාලා ඊට පස්සේ පික්සල් ලැබ් එක ඕපන් කරගන්න ඕනේ. හරි, මං ඉතින් මේක ටෙස්ට් එකක් ගහගන්නම්කෝ. ටෙක්නොලොජි කියලා ගහගත්තා. කලර් එකකුත් දෙනවා. හරි, ෆොන්ට් එකට ගියා. මයි ෆොන්ට් කියන එක තේරුවාට පස්සේ ඔයාලට මෙතන නිකන් ෆයිල් වගේ ඔප්ෂන් එකක් තියෙනවා. ඒක එබුවට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් තියෙනවා. මං එකක් ඇඩ් කරගත්තා. ඊට පස්සේ ඇඩ් ඒක එබුවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන දාගත්ත ඒවා තියෙනවා. මං ඉතින් මේකෙන් දාගත්ත එක දාගත්තා. දැක්කනේ ඔයාලට පේනවා ඇතිනේ. ඉන්න මං ඔයාලට පේන මේක සිංහල එකක් දාගන්නම්කෝ. දැක්කනේ. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. කෙටියෙන්ම සරලවම තමයි ඉතින් මං කියලා දුන්නේ. වීඩියෝ ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ජය වේවා.